රාසට කැම YouTube channel එකත් එක්ක ඔයාලව ආදරෙන් මම පිළිගන්නවා. ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා ලස්සන කේක් එකක්. ඉතින් මේ ස්පයිඩර්මෑන් තීම් එකට හදපු කේක් එකක් තමයි මේ ඔයාලට පේන්නේ. ඉතින් අපි බලමු කේක් එකක් කොහොමද හරියටම නීට් කරගන්න කියලා. ඉතින් ඔයාලට මේ කේක් එක බැලුවම පේනවා ඇති නීට්නස් එක අතින් කොයි විදියටද මේ කේක් එක තියෙන්නේ කියලා. ඒ නිසා වීඩියෝ එකත් එක දිගටම රැඳිලා ඉන්න. මේ හැමදේම හරියටම ඉගෙන ගමු. ඉතින් මම මේ විදියට බටර් කේක් එකක් අරන් තියෙනවා. මේක ග්‍රෑම් 502ක් විතර මම බේක් කරලා ඒ දෙක කොටස් දෙකකට කපලා තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා බටර් අයිසින්. ඉතින් මේ නිවැරදිව බටර් අයිසින් එක හදන විදිය ෆුල් වීඩියෝ එකක් මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් ඔය වීඩියෝ එක බලලා නැත්නම් බලන්න මම description එකේ දාන්නම්. ඉතින් අපි මේ විදියට හදාගන්න බටර් අයිසින් එකකින් කොටසක් මම මේ විදියට තවත් භාජනයකට දාලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ අයිසින් එක කොයි විදියටද කොයි පදමටද තියෙන්නේ කියලා ඒ විදියට හදාගන්න ඕනේ. ඉතින් අපි මේ විදියට වෙනත් භාජනයකට හදාගත්තු බටර් අයිසින් එකට වැඩිපුර වැනිලා තේ හැඳි එකක් දාගන්නවා. එහෙම නැත්නම් ඔයාලඟ ෆ්‍රෙෂ් මිල්ක් හෝ වෙටි කිරි තියෙනවා නම් තේ හැඳි එකක් දාලා අරකට වඩා ටිකක් thickness එකට මේක හදාගන්න ඕනේ. ඉතින් මේක ටිකක් අර හොඳ ක්‍රීමි ගතියට තියෙනවා. අර අයිසින් එක ටිකක් මීට වැඩි ඝනකමයි. ඉතින් අපි මේ විදිහට හදාගන්න අයිසින් එකෙන් මේ විදිහට පැලට් නයිෆ් එකට ටිකක් අරගෙන කේක් බෝඩ් එක මත තියාගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට අයිසින් තියාගෙන අපි පැලට් නයිෆ් එකෙන් මේ විදිහට හොඳින් තද කරන්න ඕනේ. අපි අයිසින් එක දාපු තැන සිට හොඳට තද කරලා මේක කේක් එක පුරාම මේ විදිහට ගා ගන්න ඕනේ. ඉතින් ඔයා බලන්න මම කේක් එක හදනකොට කේක් කුඩු ගැලවීමක් කිසිසේත් සිදු වෙන්නේ නැහැ. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි කේක් එක සෑන්ඩ්විච් කරනකොට පැලට් නයිෆ් එකට කේක් කුඩු ගැලවිලා එනවා. හරියට හිටින්නේ නැහැ කේක් කුඩු හැමතැනම හිටිනවා කියන වගේ ප්‍රශ්න. ඉතින් අපි අයිසින් එක කේක් එක මත දාලා පැලට් නයිෆ් එකෙන් හොඳින් ඒ තියපු අයිසින් එක හොඳට ගා ගන්න ඕනේ. කේක් කොටසට යන්න කලින් හොඳට හැමතැනම පතුර ගන්න ඕනේ මේ අයිසින් එක. එතකොට මේක ලස්සනට ක්‍රීමි විදියට අපිට ගා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කේක් තැටියේ යටට හිටින කොටසක් තමයි කේක් එකේ අවසාන කොටස විදියට මේ විදියට තියාගන්න ඕනේ. ඉතින් යට තැටියට එන විදිය තමයි මේ විදියට ඒ කොටස උඩට දාගන්න. ඊට පස්සේ අපි හදාගත්තු ක්‍රීමි අයිසින් එක මේ විදියට පැලට් නයිෆ් එකේ යට කොටසට ටිකෙන් ටික අරගෙන කේක් එක පුරා මේ විදියට ගා ගන්න ඕනේ. ඉතින් ඔබ කේක් හදන්න අලුතෙන් ඉන්න කෙනෙක් නම් ඔබට පුළුවන් පයිපින් බෑග් එකකට මේ විදියට හදපු අයිසින් ටික දාගෙන පයිපින් බෑග් එකේ යටින් පොඩි සිදුරක් හිටින විදියට පොඩි ප්‍රමාණයක් කපලා කේක් එක වටේ මේ අයිසින් එක ගා ගන්න. ඉතින් මේ විදියට පහසුවෙන් කරගන්න පුළුවන්. එතකොට නාස්තියක් සිදු වෙන්නේ නැහැ. ඉතින් ඔබ මේ විදිහට හොඳට කේක් එකට තදට හිටින විදිහට තමයි මේ පැලට් නයිෆ් එකෙන් අපි අයිසින් එක ගා ගන්න ඕනේ. ඒ වගේම ඔබ බලන්න කේක් බෝඩ් එකේ ගෑවෙන විදිහට සහ කේක් එකේ උඩට ඒ ගාන්ට ඒ දාරට එනකම්ම අපි ගා ගන්න ඕනේ අයිසින් එක. ඊට පස්සේ ඉතුරු අයිසින් ටික මේ විදිහට කේක් එක උඩට දාලා අපි මේ විදිහට පැලට් නයිෆ් එකෙන් අයිසින් ටික කේක් එක පුරා මේ විදිහට ගා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට වැඩිපුර එන කොටස පැලට් නයිෆ් එකෙන් මෙහෙම කරගන්න ඕනේ. ඉතින් ඔබ මේ විදිහට කේක් එකක් හදුවොත් ඔබට අනිවාර්යෙන් හරියටම කේක් එකක් අයිසින් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අනිවාර්යෙන් කියන්න ඕනේ ඔබ හදාගන්න අයිසින් එක හරියටම හරි පදමට තියෙන්න ඕනේ. එතකොට තමයි මේ විදිහට ලස්සනට කේක් එක නීට් කරගන්න පුළුවන්. ඊළඟට ස්ක්‍රේප් එක අරගෙන මෙන්න මේ විදිහට අපි කේක් එකේ ස්ක්‍රේප් එක ගෙනියන්න ඕනේ. ඉතින් ස්ක්‍රේප් එක හරි කෙලින් තියාගන්න ඕනේ. ඒක අනිවාර්යයි. එතකොට තමයි ලස්සනට කේක් එකේ අර ඉරි හැමතැනම හිටින්න නැති විදිහට ලස්සනට එක කෙලින් නීට් එකට එන්නේ. මේ විදිහට වටයක්වත් ගෙනියන්න ඕනේ. ඊට පස්සේ ඔබට සිදුරු තැන් මේ විදිහට තිබුණොත් ඒ මතට අයිසින් ගාලා කේක් එක නැවත ස්ක්‍රේපර් එකකින් ගා ගන්න. දැන් මේ විදිහට නීට් එකට හදාගත්තු කේක් එක මම දාගන්නවා ෆ්‍රිජ් එකේ විනාඩි 20ක් පමණ කාලයක්. ඉතින් අපි මේ ගාගත්තු එකට කියන්නේ ක්‍රම්බ් කෝට් එක ගානවා කියලා. ඊළඟට ෆ්‍රිජ් එක කේක් එකේ තියෙනකන් කේක් එක එළියට ගත්තාම කරන්න ඕනේ දේවල් ටික අපි දැන් සූදානම් කරගෙන ඉන්න ඕනේ. දැන් මගේ කේක් එකට අවශ්‍ය වෙනව රතු. ඉතින් මම මෙන්න මේ විදිහට පොඩි බොටල්
ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්න ගත්තා. ඉතින් මේවෙන් පහසුවෙන් ඔබට නාස්තියක් නොවන විදියට කලරින් මේ විදියට අවශ්‍ය ප්‍රමාණයට බිංදු කිහිපය දාගන්න පුළුවන්. ඉතින් මෙතන මම පාවිච්චි කරන්නේ රසාකෝ බෑන්ඩ් එකේ පිලර් රෙඩ් බොක්ස් කියන කලර් එක. ඉතින් මේ විදියට දාලා හොඳින් කලවම් කරගමු. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන අයිසින් එකට ෆ්‍රෙෂ් මිල්ක්, කිරි වගේ දේවල් ඇඩ් කරලා නැහැ. ඉතින් අර හොඳ අයිසින් එකෙන් තමයි අපි කේක් එකට ගාගන්න අන්තිම කෝඩ් එක ගාගන්නේ. ඉතින් අර ක්‍රම් කෝට් එක ගානකට විතරයි අපි ටිකක් ක්‍රීම් එකට දියට හදාගන්නේ. දැන් මම ඔන්න රතු හදාගෙන ඉවරයි. ඉතින් අපිට අර අවශ්‍ය තද රතු පාට ගන්න නම් ඉන්කින් චුට්ටක් විතර වැඩිපුර දාගන්න ඕනේ. දැන් මම මේ යන්නේ නිල් පාට හදාගන්න. ඉතින් මේ විදියට ටිකක් දාලා මම හොඳින් කලවම් කරගන්නවා නිල් පාට හදාගන්න. ඉතින් ඔබට මේ පාට තව තද කරගන්න ඕන නම් තව ටිකක් දාලා මේ විදිහට කලම් කරගන්න පුළුවන්. ඊළඟට මම පාවිච්චි කරන මෙන්න මේ නොසෙල් එක කේක් එකට බෝඩර් එකක් දාගන්න. ඉතින් කේක් එක ෆ්‍රිජ් එකේ තියෙද්දි තමයි මම මේ හැම දෙයක්ම කරගන්නේ. එතකොට අපිට පහසුවෙන් කේක් එක එළියට ගත්තු ගමන් කේක් එකට අයිසින් ටික ගාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පයිපින් බෑග් එකේ යටින් කපලා නොසෙල් එක දාලා මේ විදිහට වීදුරුවකට දාගත්තම අපිට පහසුවෙන් මේ විදිහට පයිපින් බෑග් එකට දමා ගන්න පුළුවන්. ඊළඟට ඔන්න ටොපර් ටිකක් සූදානම් කරගත්තා. ඔන්න දැන් කේක් එක එළියට ගත්තා. දැන් මේ කේක් එක හොඳටම හයියට තියෙනවා. හොඳ කූල් එකට හයියට තියෙනවා. දැන් අපි මේ විදිහට හදාගත්තු බටර් අයිසින් එක කේක් එක මත ගාගමු. පැලට් නයිෆ් එකේ යට පැත්තට තමයි මම මේ විදිහට අයිසින් අරගන්නේ. අරගෙන මේ විදිහට අත උස්සලා කේක් එකේ මේ විදිහට අයිසින් ටික ගාගන්න ඕනේ. ඉතින් ටිකක් තද කරලා ගාගන්න. ගොඩක් බුරුලටත් නෙමෙයි, ගොඩක් තද කරන්නත් එපා. සාමාන්‍ය තරමකට පැලට් නයිෆ් එක ටිකක් තද කරලා මේ විදිහට කේක් එකේ ගාගන්න ඕනේ. අනිවාර්යෙන් උඩ කොටසටත් හොඳට අයිසින් ගෑවෙන්න ඕනේ. ඉතින් ඇත්තටම මේ අපි අයිසින් ගැන පොඩ්ඩක් කතා කරොත් අයිසින් හදන්න ඇත්තටම අපි පාවිච්චි කරන්නේ දේවල් තුනයිනේ. බටර් පාවිච්චි කරනවා, මාගරින්, ඊළඟට අයිසින් සීනි, වැනිලා. ඔන්න ඔය කියන තුනනේ අපි පාවිච්චි කරන්නේ. එතකොට අපි ගන්න අයිසින් සීනි එක උනත් හොඳ බ්‍රෑන්ඩ් වෙන්න ඕනේ. ඊළඟට ගන්න බටර් එක හරි පදමට තියෙන්න ඕනේ. ඉතින් අර බටර් එක ගන්න ස්වභාවය මත තමයි මම හිතන්නේ ගොඩක් දුරට අයිසින් එක සාර්ථක වෙන්නේ. ඉතින් ඔය අනිවාර්යෙන් බටර් අයිසින් හදන වීඩියෝ එක හරියට ඉගෙන ගන්න කේක් හදන කෙනෙක් නම් ඔබ ඒ ගැන තාම හරියට දන්නේ නැත්නම් මම මේ වීඩියෝ එක දාන්නම්. ඉතින් මේ වීඩියෝ එක ගොඩාක් views ගිහින් දෙන වීඩියෝ එකක්. ඉතින් හොඳ කමෙන්ට් තියෙනවා. ඒ නිසා ඔයා බලලා නැත්නම් බලන්න කියලායි මම මේ කියන්නේ. මොකද මේ කේක් එක දැන් මේ විදිහට මම හදන විදිහ ඔයගලන්ට කියලා දෙන්නේ ඒ හදපු අයිසින් එක ඒ විදිහටම හදාගෙන තමයි. මොකද කේක් එක උනත් අපිට දෙයක් බලාගෙන හරියට කරන්න බෑ. අපිට අවශ්‍ය පදමට ඔය අවශ්‍ය විදිහට අයිසින් එක හදාගෙන තිබුණේ නැති වුණොත්. ඉතින් මේ විදිහට නැවත මම ස්ක්‍රේපර් එකෙන් කේක් එක වටේ ගානට මේක ගෙනියනවා. ඉතින් බලන්න මම ස්ක්‍රේපර් එක එක අතකින් ගෙනියනකොට අනිත් අත කොයි විදිහටද ටර්න් ටේබල් එකේ තියාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ දේවල් තමයි හරිම වැදගත් වෙන්නේ. මොකද ගොඩක් අය මම දැකලා තියෙනවා කේක් එක නීට් කරනකොට ස්ක්‍රේපර් එක තනින් තන නවත්තනවා. එතකොට අර ඒක නවත්තන හැම තැනකම ඉරි පාරවල් හිටිනවා. ඒ වගේම අයිසින් එක හරියට හදාගත්ත නැත්නම් හිල් හැමතැනම හිටින්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි කේක් එකක් හදනකොට අයිසින් කරන කෙනෙක්ට තියෙන ලොකුම ගැටලු. ඉතින් මම හිතනවා ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එක ඇත්තටම හොඳයි නම් ඔයා YouTube channel එක අපේ subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකකුත් දාන්න. ඉතින් ඔන්න මම දැන් කේක් එක මේ විදිහට පොඩ්ඩක් රටාවක් කේක් එකේ මතු කරගන්නවා පැලට් නයිෆ් එකෙන්. ඉතින් මේක හරි ලේසි. අපිට පහසුවෙන් මේක කේක් එක නීට් කරගන්න පුළුවන්. මේ විදිහට කෙලින් පැලට් නයිෆ් එක කේක් එක මත අරගෙන යන්න ඕනේ. ඊළඟට මම දැන් නැවත මේක පොඩ්ඩක් වටේ නීට් කරගන්නවා.
ඉතින් අපි කස්ටමර් කෙනෙක්ට කේක් එකක් හදනවා නම් ගන්න කස්ටමර් වුණත් මේ කේක් එක හරි ලස්සන විදියට නේත් බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අපි නිතරම බලන්න ඕනේ. ඇත්තටම එයා දෙන කේක් ඩිසයින් එකටත් වඩා ලස්සන කේක් ඩිසයින් එකක් එයාගේ තිබිච්ච කේක් එකට වඩා ලස්සන නීට් එකක් අපේ කේක් එකෙන් දෙන්න. එතකොට තමයි අපි කරන දේවල් සාර්ථක වෙන්නේ. එතකොට තමයි අපිට කස්ටමර් පේසක් වුණත් හරියට හදා ගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ මම දැන් ඔයාලට මේ කේක් එක ලන් කරලා තමයි පෙන්නන්නේ. කේක් වටේ කොයි විදිහටද නීට්නස් වෙලා තියෙන්නේ කියලා බලන්න. අපි කේක් උඩ තාම ඉතර කරලා නැහැ. මම ඔයාලට වටේ තමයි පෙන්නන්නේ. ඊළඟට මම කේක් එක මත මේ විදිහට බෝඩ් එකක් අරගෙන යනවා. මම අර පෙන්නපු නොසෙල් එකෙන් මෙන්න මේ විදිහට තමයි තියාගන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලනකොට ඔයාට යම් ගැටලුවක් මතුවනොත් ඒක අපිට කමෙන්ට් එකකින් ඉදිරිපත් කරන්න. අපි ඒවට විසඳුම් ලබා දෙන්නම්. දැන් ඔන්න ලස්සනට උඩට වටේට බෝඩ් එකක් දැම්මා. ඊට පස්සේ නොසෙල් එක මේ විදිහට තද කරලා පුංචි පුංචි ටිකක් මල් හිටින විදිහට වගේ අපි වටේට බෝඩ් එකක් දානවා ඒ නොසෙල් එකෙන්ම. ඉතින් මේක ස්පයිඩර්මෑන්ගේ තීම් එකට හදන කේක් එකක් නිසා ස්පයිඩර්මෑන්ගේ ටොපර්ස් ටිකක් තමයි අපි මේ කේක් එකට ගහන්නේ. ඉතින් මට හිතුණා මේ උඩ තියෙන ඉරිරි රටා වලට වැඩි කේක් එක ටිකක් අර මීට වඩා මෙන්න මේ මම කරන විදිහට නීට්නස් එකට තිබුණත් හොඳයි කියලා. ඉතින් පැලට් නයිෆ් එකෙන් මේ විදිහට මම හදාගත්තා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අර ටර්න් ටේබල් එක මේ විදිහට කරකවමින් අපි පැලට් නයිෆ් එක කේක් එක මත අරගෙන යනකොට ඔන්න ওই විදිහට ලස්සනට එනවා. ඊට පස්සේ ඔන්න හදාගත්ත ටොපර්ස් ටිකත් මේ විදිහට ගහ ගන්නවා. ඉතින් දැන් ගොඩක් වෙලාවට කේක් බඩු කඩවල් වල මේ විදිහට කාටුන් තීම් වලට යාළ ටොපර්ස් හදලා වෙන වෙනම තියෙනවා. ඉතින් කේක් හදන අයට ගොඩක් පහසුයි මේ දේවල් මිලදී ගන්න පුළුවන්. ඉතින් කේක් එක අවසානයේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. බලන්න කේක් එක නීට් එක හොඳ නිමාවකින් යුතුව මේ විදිහට ඇවිත් තියෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් යම් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. කේක් හදන වීඩියෝ ගොඩක් ඉස්සරහට අරන් එනවා. ඒ වගේම channel එකේ අපි බර්ත්ඩේ කේක් වලට හදපු කේක් ඩිසයින් උත් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේ දේවල් හැමදේම බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.